කොවිඩ් රෝගියෙකුට ගත යුතු ඖෂධ ගැන සමාජ මාධ්‍ය සහ වෙනත් කටකතාවල මත සහ දුර්මත පැතිරෙනවා. දැන් මේ ඖෂධ ගැන කතා කරපුවාම ඔබට තියෙන්නේ ඇඟපත රිදීමක්, උණක්, තද උණක්, හොඳ කැක්කුමක්, ඔළුව කැක්කුමක් නම් ඒට ගත යුතු ඖෂධය වන්නේ පැරසිටමෝල් ඖෂධය පමණයි. මේ අපි සමහර අවස්ථාවලදී රෝහලට එන රෝගීන් අරන් එනවා මේ අපි මේ බෙහෙත් අරගත්තයි කියලා. මේ එක බෙහෙතක් තමයි මේ dexamethasone කියන බෙහෙත. මේ dexamethasone කියන බෙහෙත කොවිඩ් ආසාදිත රෝගියෙකුට රෝහලවල දෙන එකක්. හැබැයි ඒ දෙන්නේ ඒ රෝගියාගේ ඔක්සිජන් ප්‍රමාණය 94%කට වඩා අඩු වුණාම වෙනත් ඖෂධ සමගයි. මේ dexamethasone ඖෂධය ඊට පෙර ඒ කියන්නේ රෝගියේ මුල් අවස්ථාවේදී අර ගත්තොත් ඒ COVID-19 වෛරසය ඔබගේ පෙනහළු වල ගුණනය වීම වැඩි වෙනවා. ඒකෙන් මේ රෝගියේ සංකූලතා ඇතිවීමේ හැකියාව ඊටාම වැඩි. ඒ නිසා අපි කිසිසේත් අනුමත කරන්නේ නැහැ රෝහලට පිටින් ඉන්න රෝගියෙක් dexamethasone කියන ඖෂධය ලබා ගැනීම. ඊට අමතරව කිව්ත්තේ ඔබ දීර්ඝ කාලීන රෝග වලින් පෙළෙනවා නම් ඒ කියන්නේ අධික රුධිර පීඩනය, දියවැඩියාව, කොලෙස්ටරෝල් වැඩිකම, ඒ ආදි වශයෙන් රෝග වලින් පෙළෙනවා නම් මේ COVID-19 රෝගය තියෙනවා කියලා ඒ බෙහෙත් නොගිනින්න එපා. ඒ බෙහෙත් ඔබගේ වෛද්‍යවරයා නියම කරපු ආකාරයට හරියට දිගටම අරගන්න. නිසි සෞඛ්‍ය පිළිපෙත් පිළිපදින්න. මේ රෝගය ඔබගේ පවුලේ අනිත් අයට පැතිරීමත් රට පුරා ව්‍යාප්ත වීමත් නැවැත්වීම සඳහා දායක වන්න.